ඔයාලා දන්නවනේ මං ගෙදර ඉන්න ගමන් මමත් මේ ගොඩාක් වැඩ කරන අස්සේ මේ වීඩියෝත් කරන්නේ. ඉතින් ඒක ලේසි වැඩකුත් නෙමෙයි ඇත්තටම. ඉතින් හරිම අමාරුවෙන් වුණත් මං මගේ වැඩ ඔක්කොම දාලා මං ඔයාලා වෙනුවෙන් වීඩියෝ එකක් කරනවා. ඉතින් චූටි සින්දුවක් කියන්න හිතුණා, බලමුකෝ. සඳ නාවත් කමක් නැtei රත්රන් පොතේ, හිරු නාවත් කමක් නැtei රත්රන් පොතේ, ඕනෙ දුකක් ඊළිය හැකි මහලු ජීවිතේ, ඒත් පුතේ නුඹ නාවොත් දුක වැඩි හිතේ. සඳ නාවත් කමක් නැtei රත්රන් පොතේ, හිරු නාවත් කමක් නැtei රත්රන් පොතේ, ඕනෙ දුකක් ඊළිය හැකි මහලු ජීවිතේ, ඒත් පුතේ නුඹ නාවොත් දුක වැඩි හිතේ.